Hey guys, welcome back to my YouTube channel. ඔන්න ඉතින් ඊයේ දුන්න වැඩ වගයක් කරන්න අපි කෝඑන් එකට ගියා. දැන් මේ අපි එන ගමන් ඉන්නේ අපේ ස්කූල් එකේ හැමදාම හෙට කරන්න තියෙන පාඩමට වර්ඩ්ස් පාඩම් කරන්න දෙනවා. ඒව පාඩම් කරන්න තමයි අපි ගියේ. ඉතින් හෙට අපිට තියෙනවා සෙමිනාර් එකක්. ඒක තියෙන ස්කූල් එකේ නෙමෙයි වෙන තැනක. අපි ඒකටත් යන්න ඕන. ඉතින් සුපුරුදු පරිදි සෙමිනාර් එකටත් කොහොම හරි අපි හැමෝම යන්න පරක්කු වුණා. ඉන්නේ කාසල් එක ගාව. කාසල් එක ගාව බයිසිකල් දාලා දැන් යන ගමන් ඉන්නේ. හිටියේ මම මේකේ මපම එක කියන්නම්, සාරාංශය කියන්නම්, නැත්නම් ඔයගොල්ලන්ට තව චුට්ටක් පරක්කු වෙනවා. ඇත්තටම අපිට දැන් ගෙදර යද්දි මොකද කරන්නේ? සෙමිනාර් එක ඉවරයි. ගන්න පුළුවන් ඉතින් යාළුවනේ. හායි හායි. අයියෝ හලෝ අනේ පොඩි අනේ ඉඳන් එපා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම එමාගේ YouTube channel එක subscribe කරන්න ඕනේ. ඒ වගේම ඔයාලා ජපානය ගැන මොනවා හරි විස්තර දැනගන්න. ඔය එච්චර දේවල් මම දන්නේ නෑ. මගේ දත් එකේ කැතයි ඔළුව. අද අපිට තිබ්බේ ඕපනින් සෙරමනි එකක්. වාව් මේ මට චුට්ටක් ට්‍රේට් එකක්. අය මං පස්සේ පෙන්නන්නම්. නෑ, ඉතින් අද අපිට තිබ්බේ ඕපනින් සෝරි මොනවා කියලා මං දන්නේ. ඉතින් අද මේ තිබ්බ සෙරමනි එකේ අපිට ඔක්කොම මේ ඒ කියන්නේ කිව්වේ ඩයිගකු යනවද සෙම්මොන් යනවද ඒවට අපි කරන්න ඕනාද ඒවට යන ගණන් එහෙම ඒ ඔක්කොම සිංහලෙන් සිංහල සෙන්සි කෙනෙක් කරේ. සෙන්පායි අය නෙමෙයි හිටියේ මේ ලස්සන වා. යාළුවනේ ඒවත් කියනවා. එක තැනක වීඩියෝ ඉතින් එහෙම තමයි අපි දැන් ඉන්නේ කාසල් එකේ. මං චුට්ටක් පෙන්නන්නම් ඒක. වාව් මාරම ලස්සනයි. මේ ඉන්නේ මගේ රූම්මේට් මෝඩ නංගි අක්කයි. අනේ මේ මාර ලස්සනයි. හරිම නිදහස් අනේ. දෙවනි පාර අරකක් යනවා. ඉතින් එහෙම තමයි වෙන්නේ.